Good afternoon. I'm going to show you how to create a Google form. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ Google form එකක් කොහොමද කරන්න කියලා. ඔයගොල්ලන්ගේ ඉගැන්වීම් කටයුතු වලදී දරුවන්ට ඉවැලුවේෂන් වලට ඒ කියන්නේ ඇගීම් කටයුතු සඳහා මේ වගේ ෆෝම්ස් අපිට හදලා දෙන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලට මුලින්ම Google account එකක් තියෙන්න ඕන. මෙතනදී ඉතින් Google account එකක් මම පෙන්වන්න යන්නේ ඔයගලන්ට Google Forms වලින් හදන විදිය. තව විවිධ ක්‍රම තියෙනවා. ඒ ක්‍රම ගැනත් මම ඉස්සරහදී වීඩියෝ එකක් පෙන්වන්නම්. නමුත් මෙතනදී Google Forms තමයි අපිට පහසුවෙන්ම මේ කරගන්න පුළුවන්. මේක ෆෝන් එකෙන් උනත් කරන්න පුළුවන්. මම දැන් මේ කරලා පෙන්නන්නේ කම්පියුටරෙන්. ෆෝන් එකේ උනත් ඔයගලන්ට කරන්න පුළුවන්. අර ෆෝන් එකේ කරනකොට ඉතින් ෆෝන් එකේ ප්‍රමාණය කුඩා හින්දා ඒ තියෙන පහසුකම් වල අපිට පොඩි එහාට මෙහාට මූව් වෙන්න ටිකක් අපහසුකම් තියෙන හින්දා මම වැඩි කැමති කම්පියුටරෙන් කරන දෙයට. නමුත් ෆෝන් එකෙන් කරන්න පුළුවන්. මම ෆෝන් එකෙන් කරලා තියෙනවා, එඩිට් කරලා තියෙනවා. ෆෝන් එකෙන් අපිට කරන්න පුළුවන්. එතකොට මෙතනදී ඔයාලා මම කිව්වා වගේ මුලින්ම ඔයගොල්ලන්ට තියෙන්න ඕන Google account එකක්, Gmail account එකක්. එතකොට ඒකෙන් ඔයාලට login වෙන්න පුළුවන්. එතෙන්දී ඒ කියන්නේ ඔයාලට එන්නේ මෙන්න මේ වගේ එන්න පුළුවන්. මුලින්ම අපි Google වලට ගියාම අපි account එකට log වෙලා නැත්නම් Google වලට ගියාම මෙන්න මේ විදිහට site එකෙන් එන්න පුළුවන්. දකුණු ඉහළ කෙළවරෙන් sign in කියලා එන්න පුළුවන්. ඉතින් එතනට click කරාම ඔයගලන්ට එනවා username එකක් password එකක් දාන්න කියලා මේ විදිහට email එක කියන්නේ username එක කියන්නේ මෙතන Google account එක කිව්වම Gmail account එක. ඒක දැම්මම ඊළඟට next එකට ගියාම ඔයගලන්ට පුළුවන් ඔයගලගේ password එක දීලා මේ account එකට login වෙන්න. ඒකම අපිට account එකක් නැත්නම් Gmail account එකක් නැත්නම් create account කියන තැනට යන්න account එකක් create කරගන්න. මෙතන මේ වීඩියෝ එකේ පහළ description box එකේ මම දාලා තියෙනවා Google account එකක් create කරන්න යන path එක තියෙන ඒ වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඔයාලට ඕනම් අවශ්‍ය නම් බලන්න පුළුවන්. ඉතින් මෙතනදී මම එහෙම login වුණාට පස්සේ මම ඒ login වෙච්ච ඒ login username එකත් එක්ක මේ වගේ පොඩි icon එකක් මට ලැබෙනවා. ඒ කියන්නේ මම දැන් log වෙලා ඉන්නේ. ඒකම ඔයාලට මෙන්න මේ තියෙන මේ options වල ඔයගොල්ලන්ට තියෙන drive කියලා එකක්. ඉතින් මෙන්න මේ drive කියන එකට අපිට යන්න පුළුවන්. drive එකේ තමයි අපේ document save වෙන්නේ. දැන් අපි Google form එකක් කියලා කියන්නේ online form එකක්. එතකොට අපිට online තියෙන්න ඕන අපේ data save වෙන්න තැනක්. දැන් උදාහරණයක් විදිහට මට ෆෝම් එකක් හදලා තියාගන්න පුළුවන් මේ කම්පියුටරේ වුණත් එක එක software පාවිච්චි කරලා. නමුත් ඒක අපි අන්තර්ජාලයේ කියන්නේ යම්කිසි ස්ථානයක රඳවලා තියන්න ඕන ඕනම වෙලාවක ඕන කෙනෙක්ට ඇවිල්ලා access කරලා වැඩ කරලා යන්න. ඉතින් ඒ වගේ සර්වර් එකක තියෙන සර්වර් මැෂින් එකක් කියලා අපි කියන ඒ වගේ නිරන්තරයෙන් මේ පරිගණක අන්තර්ජාලයට සම්බන්ධ වෙලා තියෙන. දැන් මටත් පුළුවන් මගේ මැෂින් එක ඕනනම් සර්වර් එකක් කරන්න. නමුත් මෙතනදී අපි කතා කරන්නේ ගොඩක් facilities තියෙන පාසුකම් තියෙන storage capacity එක වැඩි ඒ වගේ servers තියෙනවා. ඒ වගේ server එකක හදලා server එකක තියෙන ස්ථානයක් තමයි මේ Gmail වලින් අපිට ලබා දෙන්නේ. ඒක free හම්බ වෙනවා අපිට. අපි ගෙවීමක් කරොත් අපිට තව වැඩිපුර ඉඩ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙතන මම දැන් drive එකට ගිහිල්ලා ඉන්නේ. මතකයිනේ ගියපු විදිහේ මේ 9ක් තියෙන තැන කොටු 9 මේ dots 9ක් තියෙන තැනට ගියාම අපි login එකට log වුණාට පස්සේ drive කියන තැනට ගියාම අපි drive එකට එනවා. ඉතින් එතනදී ඔයාලට පේනවා මේ පැත්තේ තියෙනවා new my drive shared with me recent start trash storage කියලා. storage එක ඔයගලන්ට පේනවා 0 bytes of 15 GB. يعني GB 15ක් වෙනකන් අපිට අන්තර්ජාලයේ ගබඩා කරන්න ස්ථානයක් අපි මේ හදාගත්තේ drive එක. Google Drive එක. හරි. එතකොට අපිට ඕනම තැනකට ගිහිල්ලා අපේ document එකක් view කරන්න බලන්න පුළුවන් වෙන්න මෙන්න මෙතන තියාගන්න පුළුවන්. ඉතින් අර pen drive එක එහෙම නැත්නම් අපි portable hard disk එකක් එහෙම අපිට එහෙම ගෙනියන්න අවශ්‍යත් නැහැ. අන්තර්ජාලයට access තියෙනවා නම් අන්තර්ජාලයට පිවිසෙන පහසුකම් තියෙනවා නම් අපිට ගියා Google account එකට login වුණා අපේ Google Drive එකට ගිහලා අපිට ඕන document එක ගන්න පුළුවන්. එහෙම වාසියකුත් මේකේ තියෙනවා. දැන් අපි මෙතෙන්දි පෙන්වන්න යන්නේ මම මෙතෙන්දි පෙන්වන්න යන්නේ Google form එකක් අපි කොහොමද create කරගන්නේ මේකේ තියෙන
පහසුකමක් Google Form එක කියන එක. ඉතින් මේ ෆෝම් එක ක්‍රියේට් කරලා අපිට පුළුවන් දරුවන්ට පහසුවෙන් ඉවැලුවේෂන් ෆෝම්ස් එහෙම හදලා දෙන්න. මේක කුඩා පන්ති වලට වුණත් අපිට බොහොම පහසුවෙන් හරි ගස්සලා දෙන්න පුළුවන් පින්තූර ඒ දේවල් දාලා ඉහළ පන්ති වලදී වුණත් මේක අපිට දෙන්න පුළුවන්. ඉතින් බහුවර්ණ ප්‍රශ්න වගේම MCQ ප්‍රශ්න වගේම අපිට structured questions එහෙමත් දෙන්න පුළුවන්. ප්‍රධාන දේ මෙතන මේ My Drive එකේ අපිට අර දරුවන් දෙන responses හිට ගබඩා වෙනවා. ඒකයි මෙතන තියෙන වාසිය. මෙතන තියෙන විශේෂත්වය. අපි නිකන් අපි ෆෝම් එකක් අපි question paper එකක් අරගෙන හරි ගස්සලා දරුවන්ට යවනවා කියන WhatsApp හරි Viber group එකක් කරා. එතකොට යාලා answers අතින් ලියලා එවන එකක් නේ අපිට ලැබෙන්නේ. නමුත් මෙතනදී අපිට පුළුවන් ඒ තියෙන MCQ paper එක එහෙම නැත්නම් structured question එක අපිට මෙතන හරි ගස්සලා දෙන්න. එතකොට මෙතන යාලා type කරපු answer එක අපිට ලැබෙන්නේ. ඉතින් MCQ question එකක් වගේ නම් අපිට auto mark වෙලා එන විදිහටම දෙන්න පුළුවන්. එතකොට දරුවටම ඒ auto mark වෙච්ච එක බලන්න දෙන්නත් පුළුවන්. දරුවට දුන්නා වුණාට අපිට මෙතන copy එකක් එන විදිහට දෙන්න පුළුවන්. අපිට copy එක හැමතිස්සෙම අපිට එනවා. දරුවට copy එකක් යන විදිහට දෙන එක හරි නොදෙන එක හරි අපිට මෙතන සීමා කරන්න පුළුවන්. අපි බලමු කොහොමද ෆෝම් එකක් හදාගන්නේ කියලා. ඉතින් My Drive කියන එකට මට යන්න පුළුවන්. එතනට ගියාම ඔයගොල්ලන්ට පේනවා My Drive එකේ කරන්න පුළුවන් දේවල් මට folders create කරලා තියන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මට grade 6, grade 7, grade 8 ඒ වලට වෙන වෙනම folders create කරන්න පුළුවන්. මම new folder එකක් හදනවා. මේකේ අපි දාමු දැන් මට මේ ඔයගොල්ලන්ට දෙන්න තියෙනවා පොඩි නෝට් එකක් ඇත්තටම පොඩි ෆෝම් එකක් හදන්නත් තියෙනවා. ඔව් අපි ඒක පැත්තක තියමු. අපි මේක ටෙස්ට් කියලා දාමුකෝ. මම දැන් මේ ටෙස්ට් කියලා දැම්මා. ඔයාලට මේ grade 9, grade 6 එහෙම කියලා තමන්ට තියෙන grades අනුව folders create කරගන්න පුළුවන්. ඉතින් folder එකක් create කරා මට නිකන් අපි හරියට file folder එකක් අපි එක එක පන්ති වලට වෙන වෙනම folders වෙන් කරලා කබඩ් එකේ හරි මේසේ හරි තියාගන්නවා වගේ වැඩක් තමයි මේ කරන්නේ. ඔන්න test කියන folder එක හැදිලායි තියෙන්නේ. ඉතින් මේක ඇතුළට ගිහිල්ලත් මට ඊට පස්සේ වැඩ කරන්න පුළුවන්. එතනට ගිහිල්ලා ওই විදියට ඒක උඩ ක්ලික් කරලා එහෙම වැඩ කරන්නත් පුළුවන්. එහෙම නැත්තම් මට පුළුවන් My Drive කියන තැනටම ගිහිල්ලා එතනින් අලුතෙන් documents create කරලා පස්සේ මේකට අරන් ගිහිල්ලා දාන්නත් පුළුවන්. දැන් මෙතෙන්දී ඔයගලන්ට පේනවා Google Docs කියලා අපිට Word document එකක් මොන හරි type කරන්න ඕන නම් Google Sheets කියලා තියෙනවා. Google Sheet එකට ඒ කියන්නේ ඔයගලන්ට mark sheets එහෙම type කරගන්න පුළුවන්. ඒ වගේ පහසුකම් දෙන Google Slides, PowerPoint slide shows වගේ හදා ගන්න පුළුවන් Google Slides. එතකොට මේව share කරන්නත් පුළුවන්. අපිට මේ link එක දරුවන්ට දෙන්න පුළුවන් ඒගොල්ලන්ට බලන්න කියලා. ඊළඟට Google Forms තියෙනවා. තවත් තියෙනවා. අපිට Google Drawings තියෙනවා. Google My Maps තියෙනවා. ගොඩක් තව options තියෙනවා. Jamboard කියලා තියෙනවා. අපිට whiteboard එක වගේ පාවිච්චි කරන්න පුළුවන් එකක්. දරුවන්ටත් ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. ඉතින් Google Drive එක හරහා අපිට 100 දෙනෙක්ට වගේ මීටින් එක කරන්නත් පුළුවන්. Zoom වල වගේම මීටින් කරන්න පුළුවන්. ඒකට ඉතින් Google Meet එක පාවිච්චි කරලා එහෙම කරන්න පුළුවන්. නමුත් අර Zoom එකේ තියෙන features දැන් Google එකේ ගොඩ features තියෙන හින්දා Google Meet එකකට යනවට වඩා Zoom එකෙන් අපිට ඉක්මනට access ඒ කියන්නේ යන data ප්‍රමාණයත් අඩුයි. අනිත් එක ගොඩක් phones වලට compatible විදිහට Zoom එක හදලා තියෙනවා. ඒක නිසා Google Meet එක ගොඩක් features එක තියුණා වුණාට ගොඩක් popular නැහැ. Zoom එක තරම්. right. අපි මෙතනදී බැලුවොත් මම මේ වීඩියෝ එකේදී විශේෂයෙන්ම බලන්නේ Google Forms ගැන. Google Form එකට ගියාම Google Form එකේදී ඔන්න ඔය විදිහට form එකක් අපිට හම්බ වෙනවා. දැන් මේ form එකේ අපිට type කරන්න පුළුවන් untitled form කියන එක මම දැම්මොත් මෙතන example for forms කියලා මම දැම්ම කියලා කියන්නකෝ. එතකොට දැන් මේක මේ නම තමයි කෙලින්ම මෙතන උඩට එන්නේ. ඒක automatically එනවා. ඒක මාට පේනවා මෙතන tool tip එකක් ඇවිල්ලා learn about the new Google Forms කියලා. ඉතින් take a tour කියලා ඔයගලන්ට යන්න පුළුවන්. එතකොට පෙන්නනවා එක එක පොඩි පොඩි features ටිකක් මේවා මෙහෙමයි තියෙන්නේ කියලා. ඒක ඔයාලා login වුණාම ඔයාලා එකකින් ගිහිල්ලා බලන්න. දැන් මෙතනදී example form කියලා මම කිව්වා.
එතකොට මෙතනට ගියාම මේ ඒක මෙතන ටයිප් කරන නම තමයි එයා එතනට ගන්නෙ. අපි අලුතෙන් සේව් කරන්න මොනවක්වත් ඕනේ. අපි ටයිප් කරන එක මෙයා ඔටෝමැටිකලි ඩ්‍රයිව් එකේ සේව් කරගන්නවා. ඉතින් අපිට මෙතනට ගිහිල්ලා ෆෝල්ඩර් එක වෙනස් කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මම ටෙස්ට් කියන ෆෝල්ඩර් එක ඇතුළට move කියලා කියනවා. එතකොට අපි මේක හරි ගැස්සුවේ my drive එකේ වුණාට my drive එකේ ඉඳලානේ මම හැදුවේ. එතකොට my drive එකේ තමයි හැදුවේ. නමුත් ඒකේ මම මෙතන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරාම ඒ ෆෝල්ඩර් එකට යවන්න පුළුවන්. ඒකම මෙතන පොඩි මෙන්ෂන් කරනවා මෙහෙම ඔක්කොම ගියා කියලා අපිට ඕන ස්ටාර් කරන්න පුළුවන් ඉම්පෝර්ටන්ට් මේක කියලා කියන්න පුළුවන්. රයිට් අපි දැන් යනවා අපි ෆෝම් එකට. ෆෝම් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න පුළුවන්. example for එතකොට මට දැන් උදාහරණයක් විදිහට අපි මේක කිව්වොත් evaluation science unit 1 evaluation කියලා මට description එක දෙන්න පුළුවන්. answer the whole questions හරි ඒ වගේ මේකට අදාළ description එකක් දෙන්න පුළුවන්. ඊළඟට මට questions add කරගෙන යන්න පුළුවන් මෙතනින්. ඔයාලට පේනවා untitled question කියලා එකක් තියෙනවා. එතනට ගිහිල්ලා මට question එක type කරන්න පුළුවන්. ඊළඟට මට options දෙන්න පුළුවන්. හරි. එතකොට අපිට මෙන්න මේ වගේ දැන් මම මේ මට දැන් හිතන්න මේක සිංහලෙන් ටයිප් කරගන්න ඕන කියලා. දැන් මම මේක සිංහලෙන් ටයිප් කරන්න ඕන. එහෙනම් මට කීබෝඩ් එකේ ඉච්චර හුරුත් නෑ. ඔන්න තියනවා පොඩි ටූල් ටිප් එකක් මේක. ඔන්න ගියා මට පුළුවන් මෙතන translator කියන එක ගන්න. translator එකක් Google ලගේ එක නම් හැබැයි login උන් නැති වුණත් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන් feature එකක්. මේ මම කියන මේක අපිට ෆෝන් එකේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මම translate කියන තැනට ගියා. ගිහිල්ලා මම මෙතන translate කරන්න ඕන language එක detect language කියලා දෙන්න පුළුවන්. මම කතා කරන්න පුළුවන්. මම ඒක detect කරන්න කැමති. නැත්නම් මට select කරන්න පුළුවන්. මම කියනවා අපි කියමුකෝ සිංහල කියලා. මට සිංහලෙන් ටයිප් කරගන්න ඕන කියලා. මම කියනවා සිංහල කියලා. සිංහල කියලා මම මෙතනදී මෙන්න මේ mic එක on කරනවා. ඉතින් මෙතනදී අහනවා allow කරන්නද කියලා මම allow කියනවා. එතකොට ඒකම මට මේ ටයිප් කරගන්න තියෙන එක මම මේ වෙලාවෙම මේ ඕගොල්ලන්ගේ ඩෙමොන්ස්ට්‍රේෂන් එක අතරදීම කරනවා. හරි. පාසල්වල ඉගෙන්වීම් ක්‍රියාවලිය පිළිබඳ වසර අවසාන අධීක්ෂණය සඳහා තොරතුරු ලබා ගැනීම. ඔන්න ඔයාලා දකින්න නැති මම කරේ මොකද්ද? මයික් එක ඔන් කරා. මේක මට ඕන දේ කිව්වා. ඉතින් කම්පියුටරෙන් එයා එක ඩිටෙක්ට් කරගත්ත. සමහර වෙලාවට පුංචි පුංචි වෙනස්කම් මෙතන වෙන්න පුළුවන්. අපි කියන එක මෙයා හරියට ඩිටෙක්ට් කරේ නැති වුණොත් එහෙම වුණාම අපිට ඒක හදලා ගන්නත් පුළුවන්. ඒ කරාට පස්සේ දැන් ඇත්තටම මේක ට්‍රාන්ස්ලේටර් එකක්නේ. ඒ කියන්නේ මට සිංහලෙන් මම කියලා මට ඉංග්‍රීසියෙන් ට්‍රාන්ස්ලේට් කරලා දෙන්න මෙතන ගන්න පුළුවන්. හැබැයි ඇත්තටම මට ට්‍රාන්ස්ලේෂන් එකක් නෙවෙයි ඕනේ. මට ඕනේ මේක කොපි කරලා ගන්න. මම ඉතින් මේකට ගියා මොකද තව තියෙනවා හෙලකුරු එහෙම තියෙනවා. හෙලකුරු වලට වඩා ඉක්මනට මේකේ අපිට ප්‍රොසෙස් එක වෙනවා. හෙලකුරු එක ටිකක් සමහර වෙලාවට අපිට එච්චරම සපෝට් කරන්නේ මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ගොඩක් හොඳට තියෙන්න ඕන. නැත්නම් මේ මයික් එකෙන් එන එක හරියටම ගන්නෙ නැහැ. දැන් මම මෙතනදී මොකද කරන්නේ? මේක උඩ සිලෙක්ට් කරා. දැන් මට ට්‍රාන්ස්ලේෂන් එක ඕන නම් මෙතනින් කොපි කරලා ගන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි මීඩියමුයි සිංහල මීඩියමුයි දෙකම උගන්වනවා නම් අන්න එතකොට අපිට ලේසියෙන් මේක කරන්න පුළුවන්. මෙතනදී මම මේක උඩ right mouse button ක්ලික් කරා. කරන්න කලින් මම මේ විදිහට මේක සිලෙක්ට් කරගත්තා. right mouse button එක ක්ලික් කරා. copy කියන එක කිව්වා. copy කියලා මගේ තැනට ආවා. මට දැන් ඇත්තටම form එකයි නම් කරගන්න ඕන. මම paste කිව්වා. දැක්කනේ? ඒක එතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මට මේක ටයිප් කරගන්නත් ඕන පුළුවන්. හරි. එතකොට ඒකම ඊළඟට මට අවශ්‍ය ප්‍රශ්න ගත්තොත් මට ඉතින් untitled question කියන තැනට දැන් මට හිතෙනවා ඔයාලට පැහැදිලි ඇති සිංහලෙන් මේක ටයිප් කරන විදිය කියලා. මම දැන් වීඩියෝ එක ගොඩක් ලොකු වෙනවා මම මේක ටයිප් කරන්න ගියොත් ඔක්කොම. ඒකින්ද මම කරන විදිය කියන්නම් ඊට පස්සේ ඔයාලා කරගන්න ඔයාලගේ ඒ විෂයට ඒ දේවල් වලට අදාළව. දැන් untitled questions කියන තැන එතන question එක අපිට ලියන්න වෙනවා. නැත්නම් අර විදියට ටයිප් කරලා අපිට ගන්න පුළුවන්. හරි.
ඊළඟට මෙතන option 1 කියන තැන මට option එක දෙන්න පුළුවන්. මම තෝරලා තියෙන්නේ multiple choice question කියන එක. මේ questions වර්ග තියෙනවා. short answer එකක්ද, paragraph එකක්ද? දැන් අපි short answer කිව්වොත් මෙතන එන විදිය වෙනස් වෙනවා. මේ short answer text එකක් තමයි එන්නේ. ඊළඟට paragraph කිව්වොත් එහෙමයි. ඊළඟට multiple choice කිව්වොත් මේ වගේ choices එනවා. ඉතින් එකක් add කරාට පස්සේ එකක් add කර කර ඔහොම යන්න පුළුවන්. ඉතින් කාට හරි මේ choices වලට පස්සේ අතින් ලියන උත්තරයක් දෙන්න ඕන නම් අන්න other කියන එක ගන්න පුළුවන්. එහෙම ගියාම පේන විදියට මම පෙන්වන්නම්. මේ ඔයාලා මේක කරන ගමන්ම ඔයාලට පුළුවන් මෙන්න මේ preview කියන තැනට යන්න. preview එකට ගියාම ඔයගලන්ට පෙන්නනවා කොහොමද ඔයාලට ඔයගලන්ගේ ඒ කරපු form එක එන්නේ කියලා. මෙන්න මෙතන මේ විදියට other කියන එකේ මේ වගේ තැනක් දෙනවා විස්තර ලියන්න. හරි දැන් ඔයා question එක type කරලා options දාලා එහෙම තියෙන්නේ ඊට පස්සේ other කියන තැන තමයි මේ උත්තර නෙවෙයි නම් වෙන උත්තරයක් නම් ළමයාට type කරන්න ඉඩ දෙන්නේ. අන්තිම ඊළඟට එහෙම ඉඩ දෙන්න පුළුවන්. ඒකෙදි එහෙම අවශ්‍ය නැත්නම් අපිට ඕනම වෙලාවක මේ කතිරේ අයින් ක්ලික් කරලා දැන් ඔයාලා දකින්න ඇති අලුත් ටැබ් එකකට ගියේ view කිව්වහම මම ආපහු back මගේ ටැබ් එකට ආවා. ඇවිල්ලා මෙතන මේ මට අද ඒක වැරදීමකින් උනේ කිසි ගැටලුවක් නැහැ. ඔය විදිහට cross mark එක click කරනවා. ඊළඟට ඔයාලට මොන හරි images දාන්න ඕන නම් මේ විදිහට image එක උඩ click කරලා image එකක් තෝරලා අපිට browse කියලා යන්න පුළුවන්. drag and drop කරන්නත් පුළුවන්. මම browse එකට යනවා. ඉතින් browse එකට ගිහිල්ලා අපිට මොන හරි images අපි කලින් අපේ කම්පියුටරේ හරි ගස්සලා තියාගන්න වෙනවා. ඒ image වලට යන්න පුළුවන්. දැන් මගේ images වගේක් ඇති දාපු images ටිකක් ඇති අපි කියමුකෝ මේක image එකක් කියලා seeds වගේක් තියෙන image එකක් තියෙන අපි ඔය image එක අපිට උත්තර විදියට images උනද දැන් primary classes වලට මොන හරි පින්තූරත් එක්ක යනවනම් ඒ වගේ images දාන්න පුළුවන් බොහොම ලේසියෙන්. හැබැයි අපි ඉස්සෙල්ලා පින්තූර ටිකක් download කරලා අපිට පුළුවන් කම්පියුටරෙම download කරන්න. දැන් මම කියන්නේ ෆෝන් එකෙන් උනත් මේව කරන්න පුළුවන්. හැබැයි ෆෝන් එකේ අපිට අර පොඩි තියෙන ඉඩ ප්‍රමාණය ටිකක් කරදරයි කියලා මට හිතෙනවා කරන්න. නමුත් කරන්න පුළුවන්. හරි. ඔන්න මේක අප්ලෝඩ් වුණා. ඉතින් පොඩි images මගේ image එක චුට්ටක් ඒකේ ප්‍රමාණය වැඩි එකයි ටිකක් වෙලා ගන්න අප්ලෝඩ් වෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට අප්ලෝඩ් වෙලා එතනට එනවා image එක. දැක්කනේ? image එක එනවා. ඉතින් ওই විදිහට ඒ option එකත් එක්ක image එක උනත් option එක වෙනුවට image එක උනත් මට දෙන්න පුළුවන්. පොඩි ඩොට් එකක් වගේ තියන්න වෙනවා නැත්නම් ඒක image එක තියෙන්නේ නැති හින්දා. ඉතින් ওই විදිහට හැම එකටම image එක ගානේ වුණත් දාන්න පුළුවන්. question එක දාලා question එකට මොන හරි image එකක් නම් තෝරන්න තියෙන. එහෙම වුණත් දාන්න පුළුවන්. එහෙම නැත්නම් question එකට අපිට image එකක් පාවිච්චි කරනවා නම් මෙන්න මේ බටන් එක තමයි තෝරගන්න වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න අපිට රුධිර සංසරණ පද්ධතිය සම්බන්ධව මොන හරි ප්‍රශ්න ටිකක් අහන්න තියෙන image එකක් දාලා. ඉතින් මේ මෙතන මෙන්න මේකට තමයි මේ තියෙන ප්‍රශ්නයත් එක්ක තියෙන තැන තමයි ඒ image එක අපිට දාන්න වෙන්නේ. මම හිතනවා ඔයගලන්ට ඒ MCQs දාන විදිය ගැන අවබෝධයක් ඇති වෙන්නේ නැති. තව MCQs වල අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒක තමයි ඔයගලන්ට මම අර කිව්වේ උත්තර MCQs වල දැම්මහම දරුවෝ ඒක ලකුණු එන විදියට මාක් කරන විදියටම දෙන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතනදී මේ image එක මේක අයින් කරන ඔයගලන්ට පෙන්වන්න මම දැන් මේක අයින් කර ගන්නවා. මෙතන මම option අපි කියමුකෝ 3 කියලා 3 කියලා දාමුකෝ third answer කියලා වගේ නේ මේක 2 කියමු. අපිට මේකට උත්තර තියන්න පුළුවන්. මම නිකන් ඔයගලන්ට පෙන්වන්න ඔය දාන්නේ. ඉතින් කාට හරි හිතෙන්න පුළුවන් මේ අපි බහුවර්ණ ප්‍රශ්න දැම්මම 1 2 3 දානවනේ. නැත්නම් ABC දානවනේ. එහෙමනම් මෙතන එන්නේ නැහැ. ඊළඟට ප්‍රශ්නෙට 1 කියලා දාන්න ඒක අපිට ටයිප් කරගන්න වෙනවා. දැන් මේක පළවෙනි ප්‍රශ්නේ කියලා මොනවාට ටයිප් කරනවා නම් ඒ පළවෙනි ප්‍රශ්නේ කියන එක කියලා අපිට මෙතන ටයිප් කරන් යන්නේ. මේකේ ඔටෝමැටිකලි නම්බර්ස් එන්නේ නැහැ. මේකේ වර්ණවලදී උනත් 1 2 3 එහෙම කියලා අපිට ටයිප් කරන්න වෙනවා. ඔටෝමැටිකලි නැත්තම් අපිට අර වර්ඩ් වල කරනකොට අපි දාන්නේ නම්බර්
කරන්න ලිස්ට් එකක නම්බර් ඒ වගේ කරන්න බෑ මේකේ. හරි. දැන් ඔන්න මම පෙන්නන්න යන්නේ කොහොමද ඔයාලට මේකේ ඉවැලුවේට් කරන්න පුළුවන් වෙන විදිහ නැත්නම් මාක්ස් දෙන විදිහට කරන්න MCQ එක කියන එක. ඉතින් මෙතනදී අපිට පුළුවන් මෙන්න මේ මං ගියපු එක දකින්න නැති settings වලට ගියේ මං ආපහු පෙන්නන්න. මෙතන මේ අපිට තියෙනවා මෙන්න මේ දැතිරෝධය වගේ තැන ඒ සාමාන්‍ය settings වලට එන්නේ මේ symbol එක. මෙතනට ගියාම අපි ওই විදිහට settings වල පෙන්වන general settings. ඉතින් collect email addresses කියන එකට ගියොත් මේක press කරොත් මට මේ හැම form එකක් උඩම email address එක compulsory දාන්න කියලා එනවා. ඒ කියන්නේ email address එකක් තියෙන කෙනෙක්ට විතරයි මේ form එකට යන්න පුළුවන්. ඒකින්ද මේක දාන්න කිච්චර සුදුසු නෑ දරුවන්ට email addresses නැති වෙන්න පුළුවන්. ඊළඟට require sign in කියලා තියෙනවා. limit to one response කියලා තියෙනවා. ඒ කියන්නේ එක response එකකට විතරක් limit කරන්න. කියන්නේ ළමෙක් paper එක කරනවා නම් ඔයගොල්ලෝ කියනවා නම් හරි ඔයාලා හොඳට සූදානම් වෙලා එකපාරින්ම මේක කරන්න ඕන කියලා කියනවනේ ඒක restrict කරන්න පුළුවන්. අන්න. එතකොට එයාලට දෙන්න පුළුවන් එක තැනයි. හැබැයි ඒක කරන්න නම් respondents will be required to sign in to Google. ඒක අපිට respondent require sign in කියලා තියෙනම Google account එකට සම්බන්ධ වෙලා ඉන්න ඕනේ ඒක කරන්න. හරි. ඊළඟට respondents can edit after submit. ඒ කියන්නේ edit කරන්න පුළුවන් after submit කියන එක. හැබැයි මේක enter කරපු වෙලාවෙම තමයි පුළුවන්. දැන් හිතන්න අපි question paper එකට ගියා ඒක කරා ඒක close කරලා ගිහලා ආයේ දෙවෙනි පාර එනකොට එයාලා එකම නම දැම්ම වුණාට එයාලට පරණ එක හම්බ වෙන්නේ නැහැ. පරණ form response එක එන්නේ නැහැ. මේක response එක කරලා ඉවරන වෙලාවෙම එතන එනවා පොඩි option එකක් edit කරන්න ඕනද එහෙනම් ආපහු go back කරලා එහෙම edit කරන්න කියලා. ඉතින් මේක evaluation paper එකකින් හින්දා මේක නොදා හිටියට ගැටලුවක් නැහැ. හරියට හිතලා උත්තර දෙන්න කියලා. See summary charts and test responses. ඒ කියන්නේ respondent ඒ අදාළ දරුවට අදාළ කෙනාට summary charts ඒ කියන්නේ මේක answer කරලා තියෙන්නේ කොහොමද මේගොල්ලෝ response කරලා තියෙන්නේ කොහොමද කියලා එහෙම බලන්න දෙන්න අපිට අවශ්‍ය නැහැ. මේක අපි අධ්‍යාපන කටයුතු වලට පන්ති වලට පාවිච්චි කරනවා එහෙම දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් සමහර දැන් අපි කිව්වොත් අපි මොන හරි group එකක් විදිහට අපේ team එකේ කට්ටියගේ මොන හරි response එකක් බලන්න දෙන්න අන්න අපිට ඒක active කරන්න පුළුවන්. එතකොට ඊළඟ එක තමයි presentation කියන එක show progress bar, shuffle question order, show link to submit another response කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී අපිට show progress bar එකක් questions කරනකොට ඒ progress bar එකක් වගේ questions කීයක් කරාද එහෙම කියලා පෙන්නන්න. shuffle question order කියන එක අපිට question paper එකේ එන සැරින් සැරේට question order එක shuffle කරලා දෙන්න. උදාහරණයක් විදිහට දරුවන්ට අපි කීප පාරක් මේ paper එක කරන්න යන්න login වෙන්න අපිට දෙන්න පුළුවන්. දැන් ඒ restriction එක කරන්න අතනදී කිව්වනේ එක පාරක් විතරක් උත්තර දෙන්න කරන්න නම් අපිට ඊමේල් වලට login වෙන්න ඕන කියලා. මොකද ඊමේල් එකෙන් තමයි check කරන්නේ මෙයා කලින් login වුණාද කියලා. නැත්තම් නම් වලින් check කරන්න ඒව කරන්න database එකේ ඒක කෙරෙන්නේ නැහැ. ඊමේල් එක තමයි check වෙන්නේ. ඒක හින්දා තමයි මෙතනදී අපිට කීප සැරයක් වුණත් දරුවෙක්ට මේ link එකට ගිහිල්ලා responses දාන්න පුළුවන්. ඒ දානකොට දරුවා පළවෙනි පාර ගිහිල්ලා පේපර් එක කරනකොට පළවෙනි ප්‍රශ්නේ ආපු එකම දෙවෙනි පාර ගිහිල්ලා කරනකොට පළවෙනි ප්‍රශ්නේ විය යුතු නැත්තම් ඒ දීලා තියෙන question order එක වෙනස් වෙන්න ඕන කියලා හිතනවා නම් අපිට මේ shuffle question order කියන එක select කරන්න පුළුවන්. හැබැයි එතනදී ඔයාලා මම අර කිව්වනේ අංක දාන්න ඕන අපි එක dot කියලා ලියන්න ඕන කියලා. එහෙම එක dot කියලා දැම්මොත් මේ shuffle කියන එක එච්චර හරි නෑ. ඇයි? අපි question එකට order එකක් අපි type කරනකොට මේක 1 මේක 2 මේක 3 කියලා දීලා තියෙනවා. සැරින් සැරේට first time වුණත් එනකොට paper එක shuffle වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි අංක අන්තිම අපි කියමුකෝ 40 වෙනි question එක පළවෙනියට එන්න පුළුවන් 40 කියලා. එතකොට ඔය shuffle කරන්න හිතනවා නම් අංක නොදා යන්න questions වලට. එහෙම නැත්නම් shuffle question කියන එක ටික එක දාන්න එපා. ඊළඟට show link to submit another response කියන්නේ ඒ දරුවට ඒ වෙලාවෙම response එකක් තව response එකක් දාන්න ඕන කියලා හිතෙනවා නම් ඒක දාන්න link එක පෙන්නන්න කියලා. දැන් මේක අපිට
එක්සෑම් ඉවලුවේෂන් වලදී එච්චරම වැදගත් නෑ. මොකද එකපාරක් දරුවා කරනවා වෙන්න පුළුවන්. ඉතින් එහෙම වෙලාවකදී අපිට මේක අයින් කරන්න පුළුවන්. නමුත් සමහර අවස්ථාවලදී අපිට සමහර තැන්වලදී අපිට මේක තියන්න අවශ්‍ය වෙනවා. මේක ඩිෆෝල්ට් එනවා සිලෙක්ට් වෙලා. ඊළඟට කන්ෆර්මේෂන් මැසේජ් එක සාමාන්‍යයෙන් your response has been recorded කියලා. ඉතින් ඔයාලට ඒක පර්සනලයිස් කරපු මැසේජ් එකක් දෙන්න ඕන නම් ඕගොල්ලන්ටම යුනික් ඒක ඕගොල්ලන්ට මේක ඇඩ් කරන්න පුළුවන් මෙතන. right. ඊළඟට බලන්න quizzes කියන තැන. quizzes කියන තැනදී make this a quiz කියන එක ඔයා සිලෙක්ට් කරොත් අන්න මේ questions වලට automatically අපිට evaluate කරන්න හැකියාව දෙනවා. automatically කියන්නේ paper එක දරුවා කරනකොට automatically evaluate කරනවා. හැබැයි අපිට කලින් set කරලා තියන්න ඕන එක එක questions වලට හරි උත්තරේ මොකක්ද කියලා. දැන් මෙතනදී quiz options වල release grade immediately after each submission. දරුවෙක් ඇවිල්ලා paper එක කරපු ගමන් ඒකම එයාට result එක දෙන්න කියලා අපිට කියන්න පුළුවන් මේක select කරලා තියලා. එහෙම නැත්නම් කියන්න පුළුවන් later after manual review කියලා. ඉතින් එතකොට email collection එක on කරන්න ඕන. එතකොට email එක හරහා තමයි අපි දරුවාට දැනුවත් කරන්නේ මේක ඔයාගේ result එක මෙහෙමයි කියලා. ඉතින් දැන් අපිට හැම දරුවෙක්ටම email option එක නැති හින්දා මේ දෙකෙන් එකක් අපිට තෝරන්න වෙනවා. ඉතින් immediately after submission දරුවාට මේක බලන්න පුළුවන් වෙන්න තමයි අපිට දාන්න වෙන්නේ. ඊළඟ respondent can see missed questions, correct answers, point values කියලා තියෙනවා. දැන් මෙතනදී ඔයගලන්ට question marks දීලා තියෙනවා කියන්නේ මේක පොඩි පැහැදිලි කිරීමක් තියෙනවා මම උනාට කියන්න missed questions. දරුවට බැරි වුණ questions පෙන්වන්න ඒවා මොනවද කියලා. එතනදී තියෙනවා identify which questions were answered incorrectly. කියන්නේ වැරදියට මොනවද කියන්නේ හරි වැරදි ලකුණු කරලා correct answers ඒකත් එක්කම වැරදිච්ච දේවල් වලට හරි උත්තරේ මොකක්ද කියලාත් පෙන්නන්න. ඒකම point values ඒ එක එක question එකට එයා ලබාගත්ත value එකක් නැත්තම් points ගානක් පෙන්නන්න කියලා. ඔන්න ඔය වගේ මේ options ටික අපිට select කරලා save button එක මතක ඇතුව press කරන්න ඕන. නිකම්ම settings එකේ cross එක ගියොත් මේ ටික save වෙන්නේ නැහැ. පැහැදිලිනේ මතකයිනේ save button එක press කරන්න ඕනේ. එතකොට ඒ settings ටික එතන හිටිනවා. දැන් ඔයාලට තව දෙයක් එනවා මෙතන ඒ grade කරන්න කිව්වම ඉස්සෙල්ලා ඔයාලා දකින්න ඇති මෙතන තිබුණේ මේ වගේ එකක්. දැන් අපිට එනවා answer key කියලා එකක්. ඉතින් මෙතන answer key එක click කරාම ඔයගලන්ට මෙතන ලැබෙනවා ඒ question එකේ weight එක කොච්චරක්ද කියලා අපිට දෙන්න පුළුවන්. එකද දෙකද points කීයද කියන එක දෙන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් අපි MCQ එකට එක ලකුණයි දෙන්නේ point එකයි. ඒක හැම දානවා. ඒකම answer එක මොකක්ද කියලා මට තෝරන්න පුළුවන්. දැන් පළවෙනි option එක කියලා හිතන්නකෝ අපි දෙන answer එක. එහෙනම් අපිට ඒකේ හරි උත්තරේ පළවෙනි option එක කියන්නේ. පළවෙනි වරණය. එහෙනම් අපිට මේ විදිහට එතන select කරන්න පුළුවන්. ඉතින් ඔයාලට හිතුණා මට වැරදුනා පළවෙනි එක නෙවෙයි කියලා ඒක click කරලා අයින් කරලා වෙන තැනක් මේ click කරන්න පුළුවන්. answers දෙකක් තියෙනවා නම් දෙකම දාන්න පුළුවන් ওই විදිහට. ඒ වගේ අපිට දැන් pass paper question paper එකක් අපි මේකේ දානවා කියලා හිතන්න. ඒ අවුරුද්දේදී pass paper එකේ ඒ question එකට ඔක්කොම all answers කියලා දීලා එනම් මේ වගේ අපිට හරි ගස්සන්න පුළුවන්. එහෙම වෙනවා නම් ඒ වගේ chance එකක් තියෙනවා නම්. right ඊළඟට add answer feedback කියලා තියෙනවා. දැන් මේ answer එක අපි හිතමු මේ දරුවා evaluate කරනකොට එයාට පොඩි feedback එකකුත් යන්න ඕනේ මේක මොකක්ද answer එක මේකේ උත්තරය මොකක්ද කියලා අන්න අපිට මෙතන ඒ feedback එක දෙන්න පුළුවන්. එතකොට මේක පෙන්වන්නේ කොහෙද? අර review එකේදී. දරුවා review එකට ගියාම තමයි මේ answer එක පෙන්වන්නේ. ඉතින් මම මෙතන කැන්සල් කරනවා මම දාන්න යන්නේ නැහැ. අපි ප්‍රශ්නේ කරලා ඉවරුනාට පස්සේ අපිට done කියන බටන් එක press කරන්න පුළුවන්. එතකොට ওই විදිහට අපේ ප්‍රශ්නේ එනවා. ඒකම ඔයාලට පේනවා මෙතන පල්ලෙහා තියෙනවා අපිට ඕන නම් මේක duplicate කරගන්න පුළුවන්. ඊළඟට එපා එකක් තියෙනවා නම් delete කරන්න පුළුවන් මොකක් හරි වැඩිපුර ආවනම්. ඒකම තව මෙතන බටන් එකක් තියෙනවා required කියලා. required එක press කරාම තමයි අපිට අර asterisk mark එක එන්නේ. ඔයාලා ගොඩක් වෙලාට forms වල දැකලා ඇති. මම මේක ආපහු ගිහිල්ලා පෙන්නන්න. i එකට මේක delete කරන්න අයින් කරනවා මම කලින් එක. මම ගියපු එක දකින්න නැති මේ required කියලා මෙතන option එකක් ඇවිල්ලා තියෙනවා. මේක මේ විදිහට තරු ලකුණ තියෙනවා. මම මේක මෙහෙමම තියෙද්දි ආයෙමත් ගිහිල්ලා required එක අයින් කරලා පෙන්නන්න.
ඔන්න දැන් required එක අයින් කරපු එක. එහෙම compulsory කියලා පෙන්නන්නේ නැහැ. මෙතන ඉස්සෙල්ලා අපි ගියපු එක මේ විදිහට required කියලා පෙන්නනවා. ඉතින් ඒ වෙලාවට මට මේක වෙනස් කර කර i එකට ගිහිල්ලා preview එකකටත් යන්න පුළුවන්. හරි ඊළඟට දැන් මෙතනදී අපිට description එකක් ඕනනම් පෙන්වන්න පුළුවන්. ඒකම section based answers වලට යන්න පුළුවන්. shuffle option order කියන ඒවාට යන්න පුළුවන්. ඉතින් මේකේ විවිධ දේවල් තියෙනවා. කරලා බලන්නත් පුළුවන්. shuffle option order කියන්නේ මේ option order එකත් shuffle වෙනවා. ඒකත් අපිට එහෙම කරන්න බෑ. කියන්නේ දරුවෙක් ගිහිල්ලා අපි ප්‍රශ්න ඕඩර් එක වෙනස් කරන්නේ නැහැ. අපි කියමු පළවෙනි ප්‍රශ්නේ පළවෙනියට මෙන විදියට අපිට හරි ගස්සනවා අපි 1 කියලා දාලා. හැබැයි අපි ඔප්ෂන් ඕඩර් එක ෂෆල් කරනවා. ෂෆල් කරන්න. හැබැයි එතනදී ඔයාලා මොකද්ද මතක තියාගන්න. මම කෝ ඔප්ෂන් වලට ඕන නම් උගලන්ට ඔප්ෂන් 1 පළවෙනි ආන්සර් එක දෙවෙනි ආන්සර් එක තුන්වෙනි ආන්සර් එක කියලා දෙන්න පුළුවන් කියලා. ඒක නොදී ඉන්න වෙනවා. ඒක දුන්නොත් මොකද වෙන්නේ? ෂෆල් වුණාම 3 උඩට 4 මැදට එහෙම ඉන්න පුළුවන්. ඒ ගැන කල්පනාවේ ඒකම මම මෙතනදී සාමාන්‍යයෙන් මං කරනකොට කරන දෙයක් තියෙනවා. දැන් මේක ග්‍රේඩ් කරනවානේ. ඔයාලා දැක්කනේ මෙතනදි ගිහිල්ලා මෙතන පොයින්ට්ස් ගන්න හදලා එහෙමනේ අපි මේකට ගියේ. ඉතින් ඕක එකින් එක questions MCQ අපි 40ක් හදනකොට මේක එකින් එක දානවට වඩා මට ලේසි. මේක මම ඩුප්ලිකේට් කරගන්නවා. ප්‍රශ්න ටයිප් කරන්න කලින්ම ග්‍රේඩ් එක දාලා මේක ඩුප්ලිකේට් කරනවා. එතකොට මොකද වෙන්නේ? අර 1 point කියන එක හැදිලා තියෙනවා. මට ඉතින් එකින් එකට 1 point කියන එක හදන්න ඕනේ නැහැ. එහෙනම් මෙන්න මෙහෙම දෙයක් මම මේ කියන්නේ. මේ මුකුත් නෑ මේකේ. මුකුත්ම නැතුව තියෙන වෙලාවේදී පළවෙනියටම අපි තියෙන වෙලාවේදීම මේ උකුත් ප්‍රශ්න නෑ මොනවාක්වත් නෑ. ඔයා තියෙන වෙලාවවලදී මම මේක ඩුප්ලිකේට් කරගන්නවා. මේ ප්‍රශ්න 40ක් අපි දානවා කියලා. එහෙනම් මම ඩුප්ලිකේට් කරගන්නවා මෙතන මේක 40ක්. එතකොට මට අර ග්‍රේඩ් එක හදන්න ඒ තියෙන එක පොඩි වාසියක් තියෙනවා. නැත්තම් මම ග්‍රේඩ් එක මෙතන පොයින්ට්ස් ගන්න දෙන එක සරින් සරේ හදන්න ඕනේ. ඒක තමයි ඒකෙන්ද මේක කරන්නේ. කාට හරි එහෙම අවශ්‍ය නැත්නම් දැන් අපි වැඩිපුර හදලා නම් අපිට ගිහිල්ලා මෙතන ඩිලීට් බටන් එක. ඒකත් පොඩි ටිප් එකක් තව. හරි. ඩුප්ලිකේට් කරලා යන එක. එතකොට අපිට පොඩි වැඩක් අඩු වෙනවා පොයින්ට්ස් ගන්න හදන එක. රයිට් ඊළඟට බලමු මෙතන තව මේ තියෙන මේ පැත්තේ තියෙනවා ටූල් බාර් එකක් මොකක්ද කියලා. මේ ටූල් බාර් එකේ තියෙනවා අපිට questions add කරන්න. දැන් උදාහරණයක් විදිහට ඔයා questions add කරන් යනවා අතරමැද්දේ තව ඔයාට හිතෙනවා මේ question එක ආව නම් හොඳයි. ඒකට පස්සේ මේ question එක දුන්නේ නැහැ නේ කියලා. මේ මොකක් හරි හිතනවා මේ ප්‍රශ්න දෙක අතර මැදට දාන්න ඕනේ. එහෙනම් මට කිසි ගැටලුවක් නැහැ. මම පළවෙනි එක සිලෙක්ට් කරලා ප්ලස් මාක් එක දානවා මේ add question එනවා මෙතනට. ඒ විතරක් නෙවෙයි. ඔයාලා මේ කරපු ප්‍රශ්න මොන හරි වුණොත් ඔයාලට මේ ගෙනහිලා ඕඩර් එක වෙනස් කරන්නත් පුළුවන්. මෙන්න මෙතනට ගියා. මේකෙන් මෙහෙම ඇදලා එයාට ඔයලම දාන්න පුළුවන්. ওই විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මේකේ import questions අපි කලින් කරපු form එක questions මොන හරි අපිට ගන්න ඕන නම් මේකෙන් ගිහිල්ලා ගන්න පුළුවන්. ඒකම මේවයි තියෙන ටෙක්ස්ට් එක ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එක ඒ වෙනස් කරන්න පුළුවන්. අපිට තව මැද්දේ ඕනනම් ගන්න පුළුවන් ටයිටල් ඩිස්ක්‍රිප්ෂන්. ඒකට ඒක තියෙනවා. ඊළඟට අපිට ඉමේජස් මොන හරි ඇඩ් කරන්න අවශ්‍ය නම් අපිට ඉමේජ් එකක් ඇඩ් කරන්න පුළුවන්. මේකත් මොකක්ද කියලා මම පෙන්නන්නම් කොමෙතනට. මේක තිබුණා මම images for lessons. අපි හිතමුකෝ මේක කියලා. ඔව් ඒක මේ ඉන්ටර්නෙට් එකටම හදපු ඉමේජ් එකක් ඒකින්ද ඒ ටග් ගාලා. දැන් හිතන්න අපිට තියෙනවා එක කොටසක් මොන හරි පින්තූරයක් දාලා ඒ පින්තූර ඔස්සේ තමයි දැන් ඉංග්‍රීසි questions එහෙම තියෙන්නේ. අපිට prepositions වලට නැත්නම් picture describe කරන්න picture describing වලට එහෙම තියෙන අන්න ඒ වගේ වෙලාවකදී ඒ අවශ්‍ය image එක අපිට ওই විදිහට image file add image කියන එකට ගිහිල්ලා add කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකක් මොන හරි දරුවන්ට මොන හරි ඒක නරඹන්න ඕන දෙයක් තියෙනවා නම් ඒ මැද්දට දාන්න පුළුවන්. එහෙම නැත්නම් sections කඩන්නත් පුළුවන්. හරි. ඒ වගේ දේවල් මම ආයෙ තව වීඩියෝ එකකින් කියලා දෙන්නම්. මෙතෙන්දී ආපහු පොඩ්ඩක් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක පේන්නේ කියලා. ඔයාලට පේනවා මෙන්න අපිට මේ විදිහට එන්නේ image එක මැද්දේනවා ওই විදිහට අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ කරාට පස්සේ අපි form එකක් කරාට පස්සේ අපිට send කියන එකට ගියාම අපිට පුළුවන්
තව මේකේ තියෙනවා දැන් උදාහරණයක් විදිහට මේ themes අපිට දාන්න පුළුවන් customize themes වලට ගිහිල්ලා ඉතින් මෙතන header එකට ඔයාලට image එකක් ඕන නම් choose image කියලා ගිහිල්ලා already මේකේ තියෙන එකක් ගන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ personalize කරපු image එකක් දාන්න පුළුවන් නැත්නම් photo එකක් දාන්න පුළුවන් මෙතනදී ඔයාලට පේනවා එක එක work and school එක එක දේවල් වලට අදාළ කරලා මම මේ පොත දානවා කියලා හිතන්න ඕන මම මේක දැම්ම insert කියලා කිව්වා එතන උඩට දාගන්නවා පොඩි theme එකක්. හරි theme එකේ ඉතින් colors අපිට වෙනස් කරන්න පුළුවන් fonts වල theme colors වලින් ගිහිල්ලා එතකොට මේ theme එකට අදාළ background colors වෙනස් කරන්න පුළුවන් font style එක මේකට එන font style එක මොකක්ද කියලා මට වෙනස් කරන්න පුළුවන් මෙතනින් සිංහල එහෙම නෙවෙයි මේ ඉංග්‍රීසි එකට අදාළ වෙන්න විදියට තමයි තියෙන්නේ. ওই විදියට ඒවත් වෙනස් කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මම questions දාලා තියෙන්නේ දෙකයි. මේක නිකන් normal තියෙන එකක් තියෙන්නේ. මේකට points ගන්න හදලත් නෑ. මම මේකක් delete කරනවා කියලා හිතන්න. එතකොට ඔයාලට පේනවා මම මෙතන දෙකයි දාලා තියෙන්නේ points තියෙන ඒවා. ඒකින්ද මෙතන මට පෙන්නනවා උඩ total points ගන්න දෙකයි කියලා. මම හදන questions අනුව මම ඒවට දීලා තියෙන options අනුව points කීයක් තියෙනවද කියලා මෙතන මට බලා ගන්න පුළුවන්. Okay, now we'll see how we can send this. You can go to send button here. Once you go to there, you can see collect email addresses, send via email address, or else you can give a link here. Okay, you can give a link actually. Now most of the time you have to use this one. When you go to link, you can see a huge lengthier link, but you can say shorter URL, shorten URL. Then you can say copy and then you can share this with your students, right? Copy and then you can paste it into your WhatsApp group or Viber group like that. Okay, then this is how we can send it, and even with Facebook and Twitter also we can send, but here you have to copy and send it. Now the important thing is once you have done a questionnaire, you can go to responses. You have done it, finish it, you close it. Then again you can go to Google Drive. Your Google Drive, you can log in. Now it will be inside this test. But when you go and view it, normally it will come to this recent viewed files and like that. It will come to this home window even. So now here you can go to the recent things you can see. Here it comes. So here you can double click on it. Now even though you are not finished, now when you have free time you can go and do it again, and you can go back like that. Do it, and at the end once you have given the student this, you can see there's another one, responses. So you can go to responses and you can view the responses. Here it says 0 responses, but when the responses are coming, it will come here, and it will give some more options here. It will give individual responses, and you can go one by one. The whole total, all the responses will come as a whole, and it will give a sort of analysis like that. So if you want to get it as a Excel sheet, you can select this one, create spreadsheet. So it will come to an Excel sheet even. So this is how we are going to do it. Now whenever you are finished with accepting the responses, okay, now you can say okay, I'm sending this paper to you. You have to do it during this hour, or you have to complete this before 6 o'clock in the afternoon. And once it's over, around 6 p.m. around 6 p.m. you can just come to this place and you can close this, not accepting responses. Now hereafter, even the student goes to the link, it says you can't, the time is over like that. So you can restrict the time period even. Oh, another thing is you can give the link earlier. You can say there will be this paper from this time to this, and you can open this during that time. Okay, we'll say from 8 to 10 you are having a paper, right?
So you can select this not accepting responses. Once you created, you take the link and you send it to the students mentioning the time. You put it as not accepting responses. Now 1 minute to 8, you can come to this place and click on this. It will accepting responses, so the students can answer the questions. So once it is 10 a.m., you go to that this place, you come to this place again, you can just 10 past 1 minute, you can just click on this and say not accepting responses. Now the paper is over, 2 hours paper, the student can't responses, so the time restriction is there. So that is there. So you can do it. You have to be little bit, you have to um, spend time on this, and you have to create forms. You have to type the questions, or you can easily use the Google Translate and read and get the typing and right. So these things are there. I hope you can do this, and it will be easy for you when you have created some amount of questions. Now once you have to create it once, then if you want, you can do little bit changes according to the syllabuses and all. Otherwise you can use this form for a long period. So if you have any problem, you can put it as a comment here. Again, I have put the description inside the description box. I will put the Google account, how to create the Google account. If you don't have a Google account, you can create that one. And I think I'll show you something more. Okay, I'll show you. This is one of the questionnaires I have created. See, you can see already 12 responses are there. So I can just go to this place. I just want to show you how the responses are coming and all. See here, 12 responses are there, summary is there, then inside the average number of points they have got, and the median is what is the median, and the range, total point distribution is there beforehand. Before I do the unit, I have given this to them to check whether they are having any previous knowledge, and how many students are having the general knowledge of this, something like that. So here uh, the questions and the correct responses, those kind of insight, and the summary is there, and question wise answers I can get from here, and then individual answers I can got it from here. Okay, now you can see one of 12. So likewise you can go one by one how they have answered. If I need, I can get a spreadsheet, create spreadsheet even, and still accepting responses here. I have not given any restrictions. They can go, they can come whenever now the uh, lesson is going on, so they can just come and check whether they have learned the things, whether they can do the questionnaires like that. So this is how it comes. I hope you got the idea what you can do and how you have to do it. So if you have any questions, again I'm telling, if you have any questions, you can put a comment there, and I'll answer you. Okay, have a good day.